අතිගරු ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා. ජනාධිපතිතුමා නේද? අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා. හරිනේ. පිටරටවල් වල එහෙම කියන්නේ නෑ. ඒවා දියුණුයි. මෙයාගේ නම මොකද්ද? ගෝඨාභය රාජපක්ෂ. එයාගේ තනතුර මොකද්ද? ජනාධිපති. එහෙනම් එයාට එන්න ඕන කොහොමද? ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ. අතිගරු අරගරු මේ ගරු යකෝ මාර කියන්නේ. ගරු කියලා දාන්නේ ස්වේච්ඡාවෙන් කරන වැඩවලට විතරයි. සංවිධාන සභාපතිතුමා. හරි? ගරු. පන්සලේ හාමුදුරුවෝ බණ කියනවා. අර්ථෙන් ධර්මයෙන් අපිට දේශනා කරනවා. මේ අතිපූජ්‍ය අතිගරු. දැන් මේක මාර කියන්නේ. මුන් මේ ප්‍රභූතන්ත්‍රය මේවා හිතලා කරන්නේ අපිව වට්ටන්න. මුන් ළඟට දන ගහගෙන යන්න. හිතලා කරන්නේ. බැනර් එක දාන්නේ එනකොට අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ අතිගරු අගමැති මහින්ද රාජපක්ෂ අපේ උන්ව නිවට කරන්න මේ කරන්නේ. එහෙම එකක් ලෝකේ කොහෙවත් නෑ, මෙහෙ තමයි තියෙන්නේ. හරි. නම එන්නව කොහමද? ඊට පස්සේ හරියට පාවිච්චි කරන්න. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ, අගමැති මහින්ද රාජපක්ෂ, ඇමති අහවල් එක, නොමැති අනිත් එක. පැරදිච්ච එක. ලංකාවේ දැනට දේශපාලනේ ගරු කටයුත්ත කරන්නේ ජනතා විමුක්ති පෙරමුණේ අපි විතරයි. ලංකාවේ දැනට දේශපාලනේ ගරු කටයුත්ත කරන්නේ ජනතා විමුක්ති පෙරමුණේ අපි විතරයි.